ආයිබෝවන් කියලා පිළිගන්නවාදත් ඔයගොල්ලෝ ඔක්කොම ඔන්ලයින් එක ප්‍රොඩක්ෂන්ස් YouTube channel එකට. ඉතින් අද ඉඳලා අරගෙන එන්න හිතුවා වීඩියෝ එඩිට් කරන මේ වීඩියෝ ටිකක්. ඉතින් මීට කලින් මගේ channel එකට මම වීඩියෝ අප්ලෝඩ් කරේ නෑ ඇත්තටම. ඒ මොකද කියනවනම් channel එක report කරලා තිබ්බේ කවුරු හරි. ඉතින් ඒ report එක YouTube එකට ඇවිල්ලා දාලා මම ඒක හදාගත්තා. ඉතින් ඊට පස්සේ දැන් ආයෙත් ඔයත් එක්ක වීඩියෝ කරලා එකතු වෙන්න පුළුවන්. ඉතින් අද මම ඉස්සල්ලාම අරගෙන ආවේ වීඩියෝ එඩිට් කරන software එකක්. ඉතින් මේ software එක ඇත්තටම ඔයාලා හුඟ දෙනෙක් දන්නවත් ඇති අද ඉතින් Wondershare Filmora කියන software එක තමයි අද අරගෙන ආවේ. ඉතින් මේක එච්චරම advanced editing software එකක් නෙමෙයි. advanced editing softwares තියෙනවා මං ගාව. මේ තියෙන්නේ ඔය Adobe Premiere Pro කියන්නේ. ඊළඟට තව තිබ්බ මං ගාව VSDC වගේ softwares තියෙන ඒවා. ඉතින් කමන්නේ අද මං අරගෙන ආවේ ඉස්සෙල්ලාම අපි පොඩි software එකකින් පටන් ගමු. ඉතින් මේක තමයි මගේ අද අරගෙන ආපු Filmora එකෙන් තමයි අද edit කරන විදිය කියලා දෙන්න යන්නේ. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට කරන්න තියෙන්නේ මෙතෙන්ට ඔයාලගේ වීඩියෝ එකක් add කරගන්න එක. ඒකට ඔයාලා මෙන්න මෙතන මේ විදියට ක්ලික් කරාම හරි නැත්නම් මෙතෙන් right ක්ලික් කරාම හරි මෙන්න මේ විදියට එනවා ඔයාලෙන් add කරගන්න. ඉතින් මම මෙතනින් එකක් add කරගන්නම් දැනට මං ගාව තියෙන එකක් මගේ channel එකේ. අපි සින්දුවක් වගේ එකක් දාලා බලමු ඉස්සෙල්ලා. වීඩියෝ එකක් ඉස්සෙල්ලා add කරගනිමු. මේකට මම දැකලා නැහැ මේ වීඩියෝ එක මගේ තියෙනවා. බලමු මේ වීඩියෝ මොකක්ද කියලා. මේ ඊට පස්සේ මේ විදිහට ඇදලා ඔයාලට මේ ටයිම්ලයින් එක කියලා මේකට කියන්නේ. ඒකට මේ ඇදලා දාද්දි මේ විදිහට මැසේජ් එකක් එනවා. මේකේ ඔයාලා කරගන්න ඕනේ මේ මෙතන මේ 13 fps කියලා තියෙන්නේ. එන්න ඒක සිලෙක්ට් කේ සවුන්ඩ් එක නෑනේ. සවුන්ඩ් එක නෑ යන්න එතන පොඩි කේස් එකක්. මේක අපි සවුන්ඩ් එක තියෙන එකක් එක්කම ගමු. මේක මෙතන මේ විදිහට රයිට් ක්ලික් කරලා ඩිලීට් කරගන්න බලවා. මේ වගේ සවුන්ඩ්ස් තියෙනවද? මන් දන්නේ මේ මං හරි නිකන් රෙකෝඩ් වෙන්න දාපු ඒවා. මේ වගේත් ඇත්තටම සවුන්ඩ්ස් නෑ. සවුන්ඩ්ස් තියෙන එකක් ගමු අපි. කාර් රේස් එකක් වගේ තිබ්බනම් හොඳයිනේ. මම ගන්නම්. හරි මම මේ Far Cry Primal කියන එක ගන්න. රයිට් මේ Far Cry Primal එක මේ විදිහට ඇදලා මම ටයිම්ලයින් එකට දාලා මෙතනින් 13 fps කියන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මම මේක ප්ලේ කරලා බලන්නම් ඇත්තටම. මම දන්නේ මේ ගේම් එක මම සෙල්ලම් කරේ හුඟ කාලයකට කලින්.
මේ වගේ සවුන්ඩ්ස් නැත්තේ මගේ මයික් එකේ හරි මේකේ සවුන්ඩ්ස් හරි අර වගේ සවුන්ඩ්ස් තියෙනවා මං හිතන්නේ. බලමු මේක අපි අයින් කළා එකක් අරගෙන. හරි මේ වගේ කොහොමද සවුන්ඩ්ස් නැහැ. ඒ හින්දා මං අර Far Cry Primal වීඩියෝ එකම ගන්නම්. පොඩ්ඩක් සමා වෙන්න මේක පොඩ්ඩක් අර මට හොයන්න බැරි උනේ ඉස්සෙල්ලාම මේ මයික් එකත් හරියට සෙට් නැහැ. ඒක හાર્ට් මේට් යනවා. ඒක වැටෙනවා. ඒ සද්දෙත් ඔයාලට එනවා ඇති. හරි මං කෝකද ගත්තේ මේ වීඩියෝ එකනේ. හරි. මම මේ විදිහට මේක ඇදලා දාගන්නවා. දැන් ඔයාලට මේ සවුන්ඩ් මේ මෙතනින් ෆුල් ස්ක්‍රීන් ගන්න පුළුවන්. හරි මේක සුපිරි ගේම් එකක් ඇත්තටම. මේකේ හරි ඔයාලට මම කියලා දෙන්නම් කොහොමද මේ ඉස්සෙල්ලාම සවුන්ඩ්ස් අයින් කරගන්නේ අපිට ඕන විදිහට කියලා. මේ මෙතන මෙන්න මේ විදිහට මෙතනින් මේ පෙන්වන්නේ ඔයාලගේ වීඩියෝ එක. ඊළඟට මේ යටින් නිල් පාටට පෙන්වන්නේ ඔයාලගේ කියන වීඩියෝ එකේ වොලියුම් එක. මේක මේ විදිහට මෙහෙම ක්ලික් කරගෙන පාතර ඇද්දාම වීඩියෝ එකේ වොලියුම් එක නැති වෙලා යනවා. හරිද? ඊට පස්සේ අපිට දැන් මේකට ඕන නම් අපිට සවුන්ඩ් එකක් ඇඩ් කරගන්න ඕන නම් පුළුවන්. සවුන්ඩ් එකක් ඇඩ් කරගන්න උනත් පුළුවන් මේකට. ඉතින් ඕනනම් මම ඇඩ් කරගෙන පෙන්නන්නම් සවුන්ඩ් එකක්. ඒකට ඔයාලා ගන්න ඕනේ මෙතන මේ විදිහටම රයිට් ක්ලික් කරලා මේ ඉම්පෝර්ට් කියලා ඉන්නේ. අන්න ඒක දීලා ඊට පස්සේ ඔයාලා සවුන්ඩ් එකක් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් මම මගේ මේකේ තියෙන සවුන්ඩ් එකක් සිලෙක්ට් කරගන්නවා. මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ ඒක ඔයාලට ඇදලා මෙන්න මේ විදිහට යට ටයිම් ලයින් එකකට හරි එහෙම මේකට හරි කැමති එකට දාගන්න පුළුවන්. දැන් ඔයාලා මේක ප්ලේ කරලා බලන්න මේකේ සවුන්ඩ් එක තමයි ඇහෙන්නේ. අන්න ඒ විදිහට තමයි කරන්නේ. ඊට පස්සේ මේකේ කරන්න තියෙනවා තව දෙයක්. ඒක මෙහෙමයි. දැන් ඔයාලට ඕන නම් මේ වීඩියෝ එකේ කොටසක් අයින් කරගන්න. හරි අපි කියමු දැන් මෙතනින් මේ සින්දුව මෙතනින් ඉවරයි. දැන් ඔන්න මේක ප්ලේ කරාම මෙතනින් එහාට සින්දුව නැහැ. හරි සින්දුව දැන් එතනින් දැන් නෙමෙයි නැත්තේ. ඔන්න එතනින් එහාට සින්දුව නැහැ. හරිද? මම මේකට කරන්නේ සින්දුව ට්‍රිම් කරගන්නවා. ඒ අපි ඒ කෑල්ලක් අයින් කරගෙන ට්‍රිම් කරනවා කියලා. ඉතින් මේක මේ විදිහට මෙතනින් මෙන්න මෙහෙම කරලා ඔයාලට පේනවා මෙන්න මෙතනින් නිකන් කියයි. ඉතින් ඔයාලා අර මෙන්න මේ විදිහට සින්දුවේ මේ
මොනවද ඒවට කියන්නේ කෝඩ්ස් වෙන්න ඕන එක පෙන්වන තැනින් ඒක මේ අයින් කරපුවම නිකම්ම ට්‍රිම් වෙනවා. දැන් මම මෙතනින් වීඩියෝ එකක් ට්‍රිම් කරගෙන පෙන්නන්නම්. ඔයාලට කරන්න තියෙන්නේ වීඩියෝ එකේ අවසානට මෙතනින් ගිහිල්ලා මෙතන ඉඳලා අර අපේ ටයිම් ලයින් එක කියන්නේ සෝංග එකේ තිබ්බ තැනට එනකම් මේක ඇදගෙන එන එක. ඒකට ටිකක් වෙලා යනවා ඒ විදිහට ඒක කරන්න බැරි නම් මෙන්න මෙතනින් ඔයාලා මේ වීඩියෝ එක සිලෙක්ට් කරලා මේ ට්‍රිම් මෙන්න මේ කතුරේ අයිකන් එක ඔබන්න ඕනේ. ඒක ක්ලික් කරාට පස්සේ මෙහෙම කෑලි දෙකක් එනවා. ඒකේ මේක රයිට් ක්ලික් කරලා මේක ඩිලීට් කරගන්න ඕනේ. ඒ විදිහට පුළුවන් අර සින්දුව තියෙන තැනටම ඔයාලට ගිහිල්ලා සින්දුව දැන් මෙතන ඉවරයිනේ. මේක මේ විදිහට මෙතෙන්ට අරගෙන එනවා මවුස් එක. ගෑල්ලා මේ වීඩියෝ එක සිලෙක්ට් කරලා මේකෙන් මෙතනින් කට් කරගන්න. ඊපස්සේ මේ ගෑල්ල වෙනම ගන්න පුළුවන් මේක ඩිලීට් කරගන්නවා මෙතන. දැන් සින්දුවේ ගානට මේකත් ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මේක මුලට අරන් ගිහිල්ලා වෙන්නන්න. දැන් ওই විදිහට තමයි සින්දුවත් එක්ක යන්නේ. දැන් අපිට අරගේ සවුන්ඩ් එක ඇහෙන්නේ ඒකේ සින්දුව ඇහෙන්නේ. ඒකේ සවුන්ඩ් එකත් ඕන නම් ආයෙ පාරක් මෙතනින් මෙහෙම උස්ස ගන්න පුළුවන්. ඒකට හැබැයි දෙක මික්ස් වෙලා එන්නේ. ඒක නිසා මේක මම අඩු කරගන්නවා. ඉතින් දැන් ඔයාලාට තියෙන ඊළඟ ගැටලුව තමයි මේකට අපි අර නිකන් වෙල්කම් මේ කියන්නේ අර එත්තිම්ම කොහොමද හරි ට්‍රාන්සිෂන් එකක් වගේ දාලා එහෙන් පටන් ඉස්සෙල්ලාම ටයිටල් එකක් දාන විදිය වෙන්නන්න. දැන් මේකේ ඔක්කොම එක දවසේ කියලා දෙන්න බෑ. ඒකින්ද මම අද ටයිටල් එක දාලා එතනින් වීඩියෝ එක නවත්තන්නම්. මොකද වීඩියෝ එක තවත් ටිකක් දිගින් ටයිටල් එකක් දාගන්න කියලා. සාමාන්‍යයෙන් මම මේ ක්‍රෙඩිට් 4 කියන එකේ තියෙන ටයිටල් එක ගන්නවා. නැත්තම් මම මෙහෙම කරන්න ටයිටල් එක දාන එකත් ඊළඟ වීඩියෝ එකේ එන්න මම මේකට පෙන්නන්නම් මගේ අර ඉන්ට්‍රෝ එකේ එහෙම දාගන්නේ කොහොමද කියලා. ඒකට මගේ ඉන්ට්‍රෝ එක මම වෙනම MP4 ෆයිල් එකක් හදලා තියෙන්නේ. ඒ ඉන්ට්‍රෝ එක අරන් මෙතෙන්ට ඇදලා මෙතෙන් ඩ්‍රැග් කරන්න තියෙන්නේ. ඒකට අපි ඉස්සෙල්ලාම කරගන්න ඕනේ මේක මේ විදිහට චූටි කරගන්නවා. කරලා මේක මෙහෙම කරලා එක ගානට අරන් මේක මෙතෙන්ට දාගන්නවා. ඊට පස්සේ මේකත් අර වීඩියෝ එකේ මේ වීඩියෝ එකේ ගානට අරගෙන දැන් බලමු මේක කොහොමද වෙන්නේ කියලා. ඉස්සෙල්ලාම දැන් මේ අර මගේ කලින් වීඩියෝ එකේ ඉන්ට්‍රෝ එක මෙයා වෙනවා. ඊට පස්සේ අර වීඩියෝ එක යනවා. දැන් මේ ඔයාලා මේක ෆුල් ස්ක්‍රීන් දාලා බලන්න. මේක නිකන් ක්වොලිටි අඩුයි වගේ පේනවා නේද? ඒකට අපි කරන්න ඕනේ මෙන්න මෙතනින් ගිහිල්ලා මෙන්න මේකේ මේ change project aspect ratio කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා මේක මම හරියට හදලා තියෙන්නේ. මේක full HD දාගන්න. තව තියෙනවා නම් 4K තියෙනවා DCI 4K තියෙනවා ඊට පස්සේ custom විදිහටත් හදන්න පුළුවන්. full HD ඇති සාමාන්‍යයෙන් මම දැන් දාපුවාම එතකොට තමයි අපේ YouTube එකේ වීඩියෝ එකේ quality අර තෝරන තැනින් 1080යි p quality එක පෙන්වන්නේ මේ විදිහට මේ full HD දාගත්තාම. මේක දැන් බලන්න. ඔය විදිහට තමයි තියෙන්නේ. ඉතින් හොඳයි අද වීඩියෝ එක මෙතනින් ඉවර කරන්නම්. මම ඊළඟ දවසේ ඉඳන් අරන් එන්නම් කොහොමද අර subscribe කරද්දී අර බටන් එක වැටිලා ක්ලික් කරන ඇනිමේෂන් එකත් ඇඩ් කරගන්නේ. ඒ විදිහටම සුපිරි එඩිටින් ට්‍රික්ස් ටිකක් තියෙන. ඉතින් මගේ channel එකත් එක්ක තවදුරටත් රැඳිලා ඉන්න. ඉතින් මම අද ගිහිල්ලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. like කරන්න මේ වීඩියෝ එකට share කරන්න. ඔයාලගේ මේ වගේ දේවල් ඔයගෙන යාළුවන්ටත් දැනගන්න. අනිවාර්යෙන් පාතින් කමෙන්ට් එකක් දාන්න. දන්නේ දේවල් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් කමෙන්ට් වලට reply කරනවා. ඉතින් අදට ගිහිල්ලා එන්නම් ඔක්කොම සුබ දවසක්.